අම්මෝ බයත් හිතෙනවා. හොඳ අත්පොළසන් නාදයක් ලබා දෙන්න මේක කවුද කියලා. වැරදි දන්නේ මම මේ මොඩල් ආවිත් කුමාරට තමයි ආවේ. මට අනේ හැමතැනම මං ලස්සන වැඩි කියලා මාව අයින් කරනවා. ඔයාවත් මට චාන්ස් එකක් දෙනව නේද? ආ මොඩල් කෙනෙක් වගේ මට පේන්නේ. මෙයා වැරදිලාද කොහෙද ඇවිත් තියෙන්නේ? කොහෙද ඔයාගේ ගම කොහෙද? මම කැකලැරියේ. මෙයා කවුද? මට හොයාගන්නත් බෑ මෙයා කොහෙද? කැකලැරියේ. ආ ආයි කියන්නේ අරගොල්ලෝ අහනවා කොහෙද ගම කියලා. කැකලැරියේ අනේ ඔයාලට කී පාරක් කියන්න ඕනද? වයසත් අහනවා අර වයස අහනවා. ඔයාලට කීයක් වගේද පේන්නේ? මෙයාට කීයක් වගේ පේනවද? මට නම් පේනවා 60ක් විතර. කියානේ ඔයාලට මට වඩා කැලෙක් වගේ පේනවද? ඕ වයස කීයද මේගොල්ලෝ අහන්නේ මම නෙමෙයි. අපි කියමුකෝ නිකන් 18ක් වගේ. ඕ 18ක පොඩි ළමයෙක් නේද ඇවිත් ඉන්නේ. පොඩි කියන්න එපානේ. ආහා හොඳයි හොඳයි. ඔයා පොඩි ඩාන්ස් එකක් දාලා යන්න බලන්න නිකන් පොඩි වටයක් ගිහිල්ලා එන්න මේ මිනිස්සු මල්ලියට පේන්න. ඔයාගේ දැන් ඔයා නෙමෙයි මේකයි මම ආවේ පොඩි සින්දුවක් කියන්න. ආ සින්දුවක් කියන්න බලන්න එනවා. එක ඩාන්ස් එකක් පොඩක් ඉතින්. ආ කියන්න බලන්න සින්දුවක් ඒ ඩාන්ස් එක. කලින් කල චොර වුණා අලුත් කෙනා පොර වුණා හැම කෙනාම එකයි කියලා තේරුණා. නැතුව ආදර හින්දා ඉන්න කල සාලි අශෝක මාල අපිම ප්‍රේමී වුණා නේද? මෙයා හොඳයි වගේ නේද? අවුලක් නෑ. හොඳ අත්පොළසන් නාදයක් ලබා දෙන්න. Thank you අනේ. ඔව් thank you thank you. ඔව් ඔයත් එන්න බලන්න පිටිපස්සට අපි ඊළඟට ගමු තුන්වෙනියා. තුන්වෙනියා.